Welcome to BroZ YouTube channel. Quarantine and curfew period එකට පස්සේ ඔන්න අපි පළවෙනි travel vlog series එකට ආයෙ set වෙන්න යන්නේ. අපි හිතුවා නුවරින්ම පටන් ගන්න ඕනේ කියලා. අපි දැන් ඉන්නේ බඹරගල රජමහා විහාරේ. අපි යන්නේ පෙට්ටිගල rock එකට. අපි කැන්ඩි වලින් පිටත් උනේ 8ට විතර. විනාඩි 30කින් වගේ අපි ආව ප්ලේස් එකට. කිහිල්ලා බලමු කොහොමද කියලා ප්ලේස් එක. Welcome to Pettigala. සාමාවේ අපි දැන් ඉන්නේ පෙට්ටිගල rock එක උඩ. මාර view එකක් තියෙන්නේ. මේ පැත්තෙන් මහලිකක පේනවා. මේ වික්ටෝරියා ඩෑම් එකේ කොටසක් තමයි මේ තෙල්දෙණිය ටවුන් එක මේ වැඩ කරලා හදපු තැන. අපි බඹරගල පන්සලේ එන්ට්‍රන්ස් එකේ ඉඳන් කිලෝමීටර් විතර උඩ යනවා. ඒ විදිහට තමයි මාර වීඩියෝස් දාලා බලන්න. voice place එක ගැන මොකද කියන්න තියෙන්නේ? හොඳයි නේ අවුලක් නැහැ. ඇන්ද්‍රීයෙන් පස්සේ නටන්නේ. කොහොම හරි අපි ලෝකේ කාර් ගේමක් දීලා ඇප්‍රූව් එකක් ගත්තා. ඒ හින්දා අපි ෆුල් සෙටිස් එකේ ඉන්නේ. කියන්න බලන්න බ්‍රෝ ප්ලේස් එක කොහමද? පිරි ප්ලේස් එක. next time අපි කොහෙද යන්නේ? අපි යනවා කබරගල.
තියෙන්නේ අපි නැගපු රොක් එක පෙට්ටිගල රොක් එක. අපේ නෙක්ස්ට් වීඩියෝත් එක සෙට් වෙන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අපි